ඉතින් මේ YouTube help video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලා YouTube channel එකක් හදන්න කලින් හදාගන්න ඉන්න ඕන දේවල් සහ එහෙම නැත්නම් ඔයාලා දැනගන්න ඕන දේවල් ගැන. ඉතින් ඔයාලා දැනට YouTube channel එකක් හදලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඉතින් මම මේ වීඩියෝ එකේ අන්තර්ගතයේ කෙටියෙන් ඔයාලට මේ විදිහට කියන්නම්. ඉතින් පළවෙනිට අපි කතා කරනවා ඔයාලගේ channel එකට නමක් හදාගන්න හැටි. ඒ කියන්නේ ඔයාලා නමක් හදාගන්නවා නම් ඒ නම මොන විදිහට තියෙන්න ඕනි කියලා කතා කරනවා. ඒ වගේම අංක දෙකට channel එකට description එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා කතා කරමු. ඒ වගේම තුන්වෙනියට channel එකට logo එකක් එහෙම නැත්නම් profile picture එකක් හදාගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. ඉතින් ඒ වගේම තමයි හතරවෙනියට channel banner එකක් channel එකට banner art එකක් හදාගන්නේ කොහොමද කියලා කතා කරමු. ඉතින් ඒ වගේම තමයි පස්වෙනියට ඔයාලා දැනටම channel එකක් හදන්න ඔයාලගේ ideas එකක් නැත්නම් මොන වගේ videos හදන්න ඕනද කියලා ඔයාලට තවම idea එකක් නැත්නම් ideas කිහිපයක් කතා කරනවා. ඒ වගේම වැඩියෙන්ම සල්ලි හම්බෙන YouTube videos මොනවද කියලා එහෙම නැත්නම් YouTube channels මොනවද කියලා ඔයාලට කරන්න පුළුවන් මොනවද කියලා කතා කරනවා. ඉතින් ඒ වගේම තමයි YouTube channel එක කරගෙන යද්දී ඔයාලා පිළිපදින්න ඕන නීති රීති මොනවද? නීති රීති තියෙනවා ගොඩක් පිළිපදින්න. ඒක පිළිපැද්දේ නැත්නම් ඔයාලට ඔයාලගේ channel එක ඉදිරියේදී ගැටලු මතුවෙන්න පුළුවන්. YouTube එකෙන් අයින් කරලා දාන්න උනත් පුළුවන්. ඒක නිසා අපි කරන්න ඕනේ සහ නොකරන්න ඕන වීඩියෝස් තියෙනවා. ඒව ගැන කතා කරනවා. ඉතින් මේ ටික තමයි මේ වීඩියෝ එකේ අන්තර්ගතය වෙන්නේ. අපි වීඩියෝ එකට මේ දේවල් ගැන කතා කරන්න. බොහොම කෙටියෙන් මම ඔයාලට මේ දේවල් ගැන කතා කරන්න. ඉදිරියේදී සම්පූර්ණ වීඩියෝස් ගේන්නම් මේකින් එක ගැන. ඉතින් අංක 1 channel එකට නමක් හදාගන්නේ කොහොමද? ඉතින් channel එකට නමක් හදාගන්න කලින් මුලින්ම ඔයා මොන වගේ වීඩියෝස් කරනවද මොන වගේ channel එකක් පටන් ගන්නවද කියලා ඔයා තීරණය කරලා ඉන්න. ඉතින් ඔයාලට දැනටමත් channel එකක් හදාගන්න ideas නැත්නම් මම මේ වීඩියෝ එකේ අන්තිමටම ideas ටිකක් ඔයාලට දෙන්නම්. ඉතින් මේ විදිහට channel එකකට නමක් තෝරගනිද්දී ඔයාලා කැටගරි එකට ගැලපෙන නමක් තෝරගන්න. මේ වගේම තමයි YouTube එකේ දැනට පාවිච්චි කරලා භාවිත කරලා නැති නමක් තෝරගන්න බලන්න. ඊට පස්සේ කාටත් හොඳින් මතක හිටින සරල හොඳ ලස්සන නමක් තෝරගන්න. ඉතින් මුලින්ම ඔයාලට පුළුවන් කොලයක් අරගෙන ඔයාලා පොඩ්ඩක් කල්පනා කරලා පොඩි ideas ටිකක් අරගෙන ඒ ඔයාලගේ YouTube channel names ටික ඒ කොලේ ලියන්න. ඊට පස්සේ මම ක්‍රමයක් පෙන්නන්නම්. ඔයාලට කිසිම idea එකක් එන්නේ නැත්නම් ඔයාලට ඉන්ටර්නෙට් එක භාවිත කරලා YouTube channels වලට names ideas ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද එහෙම ගන්න කියලා. ඉතින් ඔයාලා ඉන්ටර්නෙට් යන තැනට යන්න ගිහිල්ලා මම මේ කියන විදිහට ඔයාලා තියෙන සර්ච් කරන්න ඉන්ටර්නෙට් එකේ YouTube channel name generator කියලා මෙන්න මේ මම සර්ච් කරන එක බලාගෙන ඔයාලට සර්ච් කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ආපු වෙබ්සයිට් එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් ඇතුළට ගියපම් බලා ගන්න පුළුවන් වෙයි. මේ වෙබ්සයිට් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් භාවිත කරලා ඔයාගේ YouTube channel එකට name එකක් හදාගන්න ideas ටිකක් ලබා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන YouTube name generator කියලා තියෙන මෙතන තියෙන type කරන්න තරක් අන්න එතන ඔයාලට පුළුවන් ඔයා කරන category එක මෙතන type කරන්න. එයාට තියෙන කළු පාට බටන් එක get started කියන බටන් එක උඩ ක්ලික් කරන්න. get started උඩ ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාගේ names idea වගේක් generate කරලා ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ ඔයා ඒ නම් ටිකත් අර මම කලින් කිව්වා වගේ කොලයක ලියා ගන්න. හොඳයි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේකින් එක ලියාගත්තු නම YouTube එකේ check කරලා බලන එක මේ වගේ channels තියෙනවද කියලා. ඔයාලට තියෙනවා මුලින්ම ලියාගත්ත එක බලලා ඒ නම YouTube search bar එකේ search කරන තැන search කරන්න. search කරපුවාම channel එකක් පෙන්නනවා නම් ඒක ඒ වගේ channel එකක් ඒකේ තියෙනවා. ඉතින් ඊට පස්සේ එහෙම තියෙයි නම් ඔයාලට ඒ නම කපලා දාන්න වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ඒ නමින් ප්‍රසිද්ධ channel තිබ්බ නැත්නම් මුලින්ම පෙන්වන්න නැති වෙන්න පුළුවන්. එහෙම පෙන්වන්න නැත්නම් ඔයාලට පුළුවන් filters ගිහිල්ලා මේ විදිහට මෙතන filters ගිහිල්ලා ඔයාලට ෆෝන් එකෙත් මේ විදිහටම යන්න තියෙන්නේ. filters ගිහිල්ලා මෙතන channel කියන එක දුන්නාම පෙන්වන්නේ channels විතරයි videos පෙන්වන්නේ නැහැ. ඒ නමින් channel තියෙනම් channel විතරක් පෙන්නනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් ඒ නමින් channels තියෙනම් හොයාගන්න. ඒ විදිහට ඔයා ලියාගත්ත සියලුම නම් ටික check කරලා බලලා ඒ වගේ නමක් නැත්නම් ඔයාලට ඒ නම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා name එකක් තෝරගනිද්දී කොහොමද කරන්න ඕන කියලා ඔයාලට පොඩි idea එකක් එන්න ඇති. ඉතින් මේකට අපි කතා කරමු channel එකට description එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ description එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට තමයි description එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදිහටම දාන්න ඕනේ නැහැ. ඔයාගේම ක්‍රමයකට දාන්න පුළුවන්. ඉතින් මේ description එකේ අදාළ වෙන්න ඕනේ ඔයා channel එකේ කරන්නේ මොනවද කියන එක. ඉතින් මම මේ විදිහට දාලා තියෙනවා join us to learn about things that are important to you. Don't forget to subscribe. ඒ වගේම මගේ නම දාලා තියෙනවා. ඒ වගේම මගේ channel එකකින් කරන්නේ මොනවද කියලා මම මේ විදිහට දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාටට මේ හරි ලකුණු වලින් දාලා තියෙන්නේ. මම මේ කරනවා කියන දේවල්. ඒ වගේම තමයි මම යටින් දාලා තියෙනවා contact me කියලා. මගේ contact details ටික දාලා තියෙනවා WhatsApp, email, Facebook. ඉතින් ඔයාලට මේ විදිහට description එක සරලව හදාගන්න පුළුවන්. ඔයා channel එකෙන් කරන්නේ මොනවද කියලා දාලා ඊට පස්සේ subscribe කරන්න කියලා thank කරන්න. මේ ටික තමයි description එකේ ඒ තරම් එකක් කරන්න ඕනේ.
ඔයාට සරලව මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න පුළුවන්. ඔයාට සාමාන්‍යයෙන් මේ විදිහට ඉංග්‍රීසියෙන් දාන්න තේරෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් Google Translate කරන්න. ඔයාට සිංහලෙන් ටයිප් කරලා ඒක Google Translate app එක භාවිත කරලා ඔයාට ඉංග්‍රීසි වලට translate කරගන්න පුළුවන්, පරිවර්තනය කරගන්න පුළුවන්. අපි channel එක හදද්දි බලමු ඩිස්ක්‍රිප්ෂන් එක ලස්සනට දාගන්නේ කොහොමද කියලා. ඒක අපි කතා කරමු ඉස්සරහට. හරි එහෙනම් ඔයාලට මම හිතනවා ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න තේරෙන්නේ නැති කියලා. ඒක තරලෝ කිව්වේ. ඉතින් ඒ තරම් දෙයක් නෙමෙයි. පළවෙනි දෙක. ඉතින් අපි තුන්වෙනි එකට කතා කරන්නේ channel එකට logo එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් profile pic එකක්. ඔයාලා දන්නවා ඇති WhatsApp වල එහෙම නැත්නම් Facebook වල අපි profile picture භාවිත කරනවා. ඒ වගේම අපි YouTube එකටත් YouTube channel එක කරනවා නම් සල්ලි ගන්න බලාගෙන ඔයා සාමාන්‍යයෙන් ටිකක් ලස්සන profile picture එකක් දාගන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමු Google එකෙන් download කරලා profile picture දාන්නේ නැතුව එහෙම දැම්මත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඊට වඩා හොඳයි හොඳ ලස්සන එකක් හදාගත්තා නම් ඔයාගේ ෆොටෝ එකක් වුණත් දාන්න පුළුවන්. පොඩ්ඩක් edit කරලා ඒ කියන්නේ කැමරාවෙන් ගහපු ගමන්ම දාන්න නැතුව පොඩ්ඩක් කලර් දාලා ලස්සනට edit කරලා දැම්මොත් පොඩි ආකර්ෂණයක් තියෙනවා ඒකේ. දකින්නට ආස හිතෙනවා. ඒක නිසා logo එකක් හරි ඔයාගේ ෆොටෝ එකක් හරි ලස්සන දාගන්න පුළුවන්. ඉතින් අද මේකෙන් කියන්නේ කොහොමද ලස්සනට logo එකක් හදාගන්නේ කියලා නොමිලේම ඔයාගේ ෆෝන් එකෙන් හරි ඔයාට කම්පියුටර් එකෙන් හරි පුළුවන්. ඇප් ඕනේ නැහැ. ඉන්ටර්නෙට් එකෙන් ඔයාට ඕන කෙනෙකුට හදාගන්න පුළුවන් මේ විදිහට. අපි කතා කරමු logo එකක් හදාගන්නේ කොහොමද කියලා එහෙනම්. හොඳයි එහෙනම් ඔයාලා ඉන්ටර්නෙට් යන තැනට යන්න. ඉන්ටර්නෙට් යන තැනට ගිහිල්ලා මම මේ සර්ච් කරන එක ඔයාලා සර්ච් කරන්න. free කියලා ගහන්න මුලින්ම. free කියලා ගහලා logo කියලා ගහන්න. ඊට පස්සේ maker කියලා ගහන්න. maker කියලා ගහලා canva කියලා ගහන්න. ඒ කියන්නේ free logo maker canva කියලා ගහන්න මේ ඉන්ටර්නෙට් යන තැනට ගිහිල්ලා එහෙම ගහලා සර්ච් කරන්න. ඔයාලට මේ විදිහට එයි වෙබ්සයිට්. ඉතින් මේකෙන් පළවෙනියටම තියෙන එක බලා ගන්න පුළුවන් logo maker කියලා. ඒක ක්ලික් කරන්න එපා. ඔයාලා මෙන්න මෙතන තියෙන දෙවෙනියට බලා ගන්න පුළුවන් free logo maker design professional and unique logos on කියන free කියලා තියෙන තැන අන්න එතන ක්ලික් කරන්න ඕනේ. ඒ විදිහට load වුණාම ඔයාලට පුළුවන් මෙතන යට තියෙන දම් පාට create logo කියන බටන් එක උඩ ක්ලික් කරන්න. සමහර විට ඔයාලා කෙලින්ම logo හදන්නට යන්නත් පුළුවන්. ඉතින් create logo කියන එක උඩ ක්ලික් කරපුවාම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙතන එනවා ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලා කරන කැටගරි එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාලා ගේමින් කරනවා නම් මේ උඩ search logo template කියන එකට යන ගේමින් කියලා දාලා search කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ යට තියෙන logos වලින් ඔයා හදාගන්න කැමති එකක් උඩ select කරන්න. ඒ කියන්නේ මේ කැමති එකක් උඩ select කරොත් ඔයාලට logo හදාගන්න පුළුවන් වෙන්නේ ඒ විදිහට. ඉතින් මම දැන් මේ කළුවට තියෙන හතරවෙනි එක උඩ click කරලා පෙන්නන්නම්. අන්න ඒක ඒ විදිහට logo එක හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි මේ හැම logo සමහර logo වල තියෙනවා pro කියලා එකක්. ඔයාලට බලගන්න පුළුවන්. ඔටුන්නත් එක්ක pro කියලා එකක් තියෙනවා. ඒව click කරන්න එපා. එහෙම නැති ඒවා විතරක් click කරන්න. ඉතින් මම දැන් මේ හතරවෙනි උඩ click කරලා ඒක හදලා පෙන්නන්නම් ඔයාලට ඉක්මනට. අපිට මේකෙදි කරන්න තියෙන්නේ මේ තියෙන නම වෙනස් කරගන්න. මම ඔයාලට පෙන්නන්නම් මේකේ නම වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට නම වෙනස් කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේ නම උඩ ක්ලික් කරන්න. මේ අකුරු වගේ තියෙන logo එක උඩ ඒක උඩ ක්ලික් කරපුවම ඒක මාක් වෙනවා. ඊට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් edit කියලා එකක් ආවා keyboard එකක් උඩ. අන්න ඒක උඩ ක්ලික් කරලා ඔයාලට මේකෙන් නම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන keyboard එකෙන් Nadda කියලා මේක type කරනවා. type කරලා display එක උඩ නැවත ක්ලික් කරනවා. හොඳයි. දැන් මේ යටින් තියෙන එකක් උඩ ඔයාලට ඒක edit කරගන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරලා edit කරගන්න පුළුවන්. ඒක delete කරගන්න ඕන නම් ඒක උඩ ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. උඩින් dustbin එකක් ආවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඒක delete වෙනවා. ඔයාලට අකුරු වල කලර් එක වෙනස් කරගන්න ඕන. එහෙම නැත්නම් font එක වෙනස් කරගන්න ඕන නම් ඒ අදාළ අකුරු set එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට එතන යටින් පෙන්නනවා font color කියලා පෙන්නනවා. ඒ වගේම ඔයාලට මේවා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් දැන් font වෙනස් කරන ඒවත්. ඉතින් color වෙනස් කරන ඒවා ඒ වගේම අකුරු වල size. ඉතින් මේවා ගැන මේ වීඩියෝ එකෙන් මම ගොඩක් දුර කතා කරන්න යන්නේ. වීඩියෝ එක දික් වෙන නිසා මේවා ගැන සම්පූර්ණ වීඩියෝස් ඉස්සරහට ගේන්නම්. ඉතින් දැනට මම මේ විදිහට ඔයාලට normal හදාගන්න තමයි කියන්නේ. දැන් ඔයාලට පුළුවන් මම මේ logo එක හදාගෙන ඉවරයි. ඉතින් මේ logo color වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. අදාළ logo එක උඩ click කරපුවාම යටින් color පෙන්වනවා. ඉතින් අදාළ color එක ඔයාලට click කරන්න විතරයි තියෙන්නේ. color එක වෙනස් වෙනවා. හොඳයි දැන් අපි බලමු මේ logo එක save කරගන්න. ඔයාගේ gallery එකට download කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ උඩින් තියෙන උඩට ඊතලයක් වගේ එකක් තියෙන. අන්න ඒක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම මේ විදිහට පෙන්නනවා. download දෙන්න. download දීලා මේ විදිහටම තියෙද්දි setting ටික යටින් තියෙන දම් පාට download කියන බටන් එක උඩ ඔබන්න. ඔයාලා ටික වෙලාවකින් බලා ගන්න පුළුවන් වෙයි. ඒක ඔයාගේ gallery එකට download වෙනවා. හතරවෙනියට බලමු channel එකට channel banner එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක හදද්දි ගානටම හදාගන්න ඕනේ size එකට. ඒ කියන්නේ අපි size එක එහා මෙහා වුණොත් එහෙම සමහරවිට ඒ ෆොටෝ එකේ කෑලි වෙන පැත්තක එහෙම නැත්නම් ඒක පේන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මේක හරියටම හදාගන්න මේ විදිහට. අර කලින් හදුවා වගේමයි ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් සර්ච් කරන තැනට ගිහිල්ලා YouTube channel art canva කියලා මේ විදිහට සර්ච් කරන්න.
හොඳයි ඊට පස්සේ මේ මුලින්ම එනවා free and customize YouTube channel templates කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරලා ඔයාලට අපි කලින් ලෝගෝ එක හදාගත්තා වගේම තමයි මේක හදාගන්න තියෙන්නේ. මේ විදිහට එනවා. ඔයාලා කැමති එකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. අර මං කිව්වා වගේ pro කියන ඒවා උඩ ක්ලික් කරන්න එපා. මම දැන් create blank කියන එක උඩ ක්ලික් කරලා ඇතුළට යනවා. අපිට template තෝරගන්න වෙනවා. ඔයාලට කැමති template එකක් උඩ ක්ලික් කරන්න. ඉතින් මම දැනට සරලව එකක් හදලා පෙන්නන්නම්. මේ වගේ එකක් ඔයාලට හදලා පෙන්නන්න මම එකක් උඩ ක්ලික් කරා. අන්න ඒක උඩ ක්ලික් කරලා මේ විදිහට හදලා පෙන්නන්න. ඒක load වෙනවා මේ විදිහට. ඉතින් ඔයාලත් මේ විදිහට කැමති එකක් උඩ ක්ලික් කරලා ක්ලික් කරපුවම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙත් අපි කලින් ලෝගෝ එක හදාගත්තා වගේ නම වෙනස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් කලින් කරා වගේම මේ ටෙස්ට් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒක edit කියන එකට ගිහිල්ලා ඒක එතෙන්ට ඔයාලගේ channel එකේ නම දෙන්න. නම දීලා යටින් තියෙන මේකටත් subtitle එක sub topic මේවකටත් නමක් දෙන්න මෙතන. ඊට පස්සේ මේ වගේ කලර් වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඒ අදාළ එක උඩ ක්ලික් කරපුවම යටින් කරන්න ඕන දේවල් ටික එනවා. ඊට පස්සේ කලින් වගේ මම ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ් දුන්නා අර උඩින් ඊතල වගේ එක තියෙන එක දුන්නාම යටින් මේ විදිහට ඔයාලට පෙන්නයි ඩවුන්ලෝඩ් කියලා. ඩවුන්ලෝඩ් බටන් ක්ලික් කරගෙන යන්න. මේ විදිහටම සෙටින් මොකොත් කරන්න අවශ්‍ය නැහැ. ඩවුන්ලෝඩ් දෙන්න. ඊපස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ඩිසයින් එක ඩවුන්ලෝඩ් වෙනවා. මම කියන්න channel හදන්න ideas කිහිපයක්. එහෙම නැත්නම් වැඩියෙන්ම සල්ලි ලැබෙන්නේ මොනවද කියන එක ගැන කතා කරමු. ඉතින් ඔයාලට වැඩියෙන්ම කියන්නේ ගොඩක් සල්ලි වන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට ඉංග්‍රීසි වලින් channel එක කරගෙන යන්න පුළුවන් නම් ඒකෙන් අපිට ලොකු ආදායමක් ගන්න පුළුවන්. සිංහලෙන් කරුවත් සාමාන්‍ය ආදායමක් ගන්න පුළුවන්. ඒ වුණාට ඊට වැඩිය ආදායමක් ගන්න පුළුවන් අපිට පිට රට අය අපේ වීඩියෝස් බලනවා නම් අපිට ඊට වැඩිය ආදායමක් ගන්න පුළුවන් සාමාන්‍ය ලැන්ග්වේජ් එකක් අවශ්‍යම නැහැ. කියන්නේ අපිට සාමාන්‍ය කියන්නේ භාෂාවක් අවශ්‍යම නැහැ. අපේ වීඩියෝස් බලන්න පිට රට අය නම් එච්චරයි. කියන්නේ කොමඩි එකක් ඇදුවොත් ලංකාවේ විතර නෙමෙයි අපේ ලෝකෙම වටේ අය බලනවා. එයාලට කොමඩි එකකින් ඒක සිනා වෙන්න පුළුවන් නම් ඒක බලන්න. ඒ කියන්නේ ලැන්ග්වේජ් එකක් අදාළ නැහැ. ඉතින් වැඩියෙන්ම සල්ලි ලැබෙන කැටගරි ගැන කිව්වොත් මේකින් money online. ඒ කියන්නේ අන්තර්ජාලය භාවිත කරලා සල්ලි හොයන්නේ කොහොමද කියන ඒ වගේ දේවල් වලට ඒ කියන්නේ ටෙක්නොලොජි and science කියන කැටගරි එකට ගොඩක් සල්ලි ලැබෙනවා. ඒ වගේම ඩිජිටල් මාකටිං කියන එකට ඒ වගේම ෆයිනෑන්ස් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට්ස් ඒ කියන්නේ බිස්නස් ගැන කතා කරනවා වගේ වටත් ඔයාලට ගොඩක් සල්ලි ලැබෙනවා. ඒ වගේම ඔය හෙල්ති එක ඒ කියන්නේ සෞඛ්‍ය ගැන ඒ වගේ දේවල් අපි හිතමු මොනවා හරි සෞඛ්‍ය ගැන දේවල් කරනවා ඉන්ටර්විව් කරනවා ඒ වගේ දේවල් වලටත් ලැබෙනවා. ඒ වගේම කුකින්ග් වලට ඒ වගේම වීඩියෝ ගේම්ස් වලට ඔයාලට ලොකු ආදායමක් ගන්න පුළුවන්. ඒ වගේම ටෙච් කාර්ස් ඇන්ඩ් ගැජට්ස් ඒ වගේම එඩියුකේෂනල් කන්ටෙන්ට් වලට ඒ කියන්නේ ඉගෙනීම් වගේ අධ්‍යාපනය පැත්තෙන් යන ඒවා. ඒ වගේම තමයි ලයිෆ්ස්ටයිල් පැත්තෙන් ගත්තොත් ඒවා. ඒ වගේම ෆැෂන් ඇන්ඩ් ට්‍රයි ඔන් හවුස් කියන එක. ඒ වගේම ඔය වගේ දේවල් වලට ලොකු ආදායමක් ගන්න පුළුවන් කියලා කියනවා. මම මේ විදිහට පොඩියට අයිඩියාස් කීපයක් දෙන්න ඔයාලට. දැන් අපි ඔයාලට වොයිස් දෙන්න බැයි නම් ඒ කියන්නේ ඔයාලට YouTube channel එකට ඔයාලගේ කටහඬ පාවිච්චි කරන්න බැයි නම් ඔයාලගේ මූණ පෙන්වන්නත් බැයි නම් ඔයාලට පුළුවන් කාටුන් ඒ කියන්නේ ඇනිමේෂන් channel එකක් පටන් ගන්න. එතකොට ඔයාලට හිතයි දැන් ඔයාලට ඇනිමේෂන් හදන්න බෑ කියලා කාටුන් හදන්න බෑ කියලා. නමුත් කාටුන් හදන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඔයාලට ෆෝන් එක භාවිත කරලාම කාටුන් හදන්න පුළුවන් ඇප් තියෙනවා. ඉතින් ඒව ගැන වීඩියෝස් මම ඉස්සරහට ගේන්නම්. ඉතින් ඒ විදිහට ඔයාලට කාටුන් channel එකක් පටන් ගන්න පුළුවන්. ගොඩක් කාටුන් channel ඔයාලට බලා ගන්න පුළුවන්. සර්ච් කරලා ගොඩක් ජනප්‍රියයි. ලංකාවේ ගොඩක් අය බලනවා කොමඩි ඒවා. ඒ වගේම තමයි ඔයාලට ගේමින් channel එකක් පටන් ගන්න පුළුවන්. ගේමින් කියන්නේ හොඳ කැටගරි එකක්. ඔයාලට පුළුවන් ඔය Play Store එකේ තියෙනවා ගේම්ස් ඕන තරම් ඔයාලට පුළුවන් ඒව ප්ලේ කරලා ඒව හොඳට ප්ලේ කරන විදිය වීඩියෝ කරලා ඒවා YouTube channel එකට දාන්න පුළුවන් එඩිට් කරලා හොඳට. ඒ වගේම තමයි ඔයාලට quotes channel එකක් පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ quotes කියන්නේ අපි හිතමු ඔය එක එක්කෙනා ඔය ප්‍රසිද්ධ කට්ටිය කියලා තියෙන්නේ අපි හිතමු මහත්මා ගාන්ධි මොකක් හරි අර words අර වචන වදන් දාලා තියෙන අන්නේ වදන්. අන්න ඒ වගේ වදන් දාන වෙබ්සයිට් YouTube channel එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් YouTube එකේ quotes කියලා search කරලා ඒක ගැන idea එකක් ගන්න. එතකොට ඒ වගේ තියෙන්නේ ඒ කෙනාගේ ෆොටෝ එකක් දාලා දෙනවා. ඊට පස්සේ ඒක එයාලා ඒ sound generator ඔයාලගේ කටහඬ use කරන්න අවශ්‍ය නැහැ. වෙබ්සයිට් තියෙනවා test එක දාපුවම audio එකක් ලබා ගන්න පුළුවන්. ඒ test එක කවුරු හරි කියවනවා වගේ අපිට sound එක ලබා ගන්න පුළුවන්. වෙබ්සයිට් තියෙනවා එහෙම හදා ගන්න පුළුවන් ඒවා. එතකොට ඒ විදිහට sound එකක් දාලා තිනවා. ඊට පස්සේ ඒ test එක නිකන් අර මියුසික් ස්ටේටස් වීඩියෝස් වල තියෙන මියුසික් එකත් යට යන විදිහට අන්න ඒ විදිහට ලිරික්ස් එක
මේ වීඩියෝ එකේ යනවා ඒක කියන ගමන් සද්දෙත් ඇහෙනවා අර ඒකේ ෆොටෝ එකක් තියෙනවා ඒ විදිහට quotes channel එකකුත් ඔයාලට ඕන හදන්න පුළුවන්. ඔයා චිත්‍ර අඳින්න වගේ දක්ෂ කෙනෙක් නම් ඔයාලට පුළුවන් චිත්‍ර අඳින එක අපි තුන් පෙන්සිල් ඩ්‍රොවිල් එකක් අදින හැටි වීඩියෝ කරලා ඒක ස්පීඩ් කරලා YouTube එකට දාන්න පුළුවන්. එතකොට ඒක එහෙම නැත්නම් පේන්ට් කරන හැටි එහෙම නැත්නම් චිත්‍රයක් අඳින්න කොහොමද ඔය වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි දැනට සරලව කියන්නේ මම. මේ වගේ අයිඩියාස් මම ඉස්සරහට වීඩියෝස් වලින් ගේන්නම්. ගොඩක් අයිඩියාස් තියෙනවා කියන්න. ඉතින් මේ වීඩියෝ ඉක්මනට ඉවර කරන්න නිසා මම ඉක්මනට කියන්නම් channel එක කරද්දී මොනවද නොකරන්න ඕන වීඩියෝස් වර්ග කියලා ඒ වගේම නීති රීති මොනවද කියලා ඔයාලා පිළිපදින්න ඕන. ඉතින් ඔයාලා YouTube channel එකට වීඩියෝස් හදද්දී මෙන්න මේ දේවල් ගැන වීඩියෝස් හදන්න එපා. hate speech ඒ කියන්නේ වෛරී කතනය. අපි හිතමු ඔයාලා කාට හරි වෛරයෙන් බයින කතා කරන කවුරු හරි ගැන වෛරය වගේ ඒ වගේ තරහව ඔයාලට මම කියන දේ තේරෙන්නේ නැති අන්න ඒ වගේ දේවල් ගැන වීඩියෝස් කරන්න එපා. ඒ වගේම කොල්ලකාරී හැසිරීම් ගැන වීඩියෝස් කරන්න එපා. කොල්ල කන දේවල් ඔය වගේ. අපි හිතමු ඔයා ඇප් එකක් ගැන කතා කරනවා. මොකක් හරි හොරකම් කරන සීන් එකක්. එහෙම නැත්නම් හැකින් ගැන සම්බන්ධව මොකක් හරි කරනවා. ඉතින් හැකින් ගැන එහෙම YouTube එකෙන් කරනවට හැකින් ගැන එහෙම කරන්න එපා. අපි හිතමු WhatsApp hack කරන තාලේ එහෙම නැත්නම් ඔය Facebook hack කරන තාලේ ඔය වගේ හැකින් ගැන දේවල් කරන්නත් එපා. ඒ වගේම දේශ සහගත ප්‍රහාර වගේ ඒ වගේම එහෙම නැත්නම් ත්‍රස්තවාදය ගැන ත්‍රස්තවාදය අවසන දේවල් වගේ දේවල් ගැන ඔයාලා කතා කරන්න එපා. ඒ වගේම sexual content ගැනත් ඔයාලා දාන්න යන්න එපා වීඩියෝස්. ඉතින් මෙහෙම මේ වගේ වීඩියෝස් දාපුවාම සාමාන්‍යයෙන් ටික දවසක් ගිහිල්ලා ඔයාලගේ වීඩියෝස් ඩිලීට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ වීඩියෝස් channel එකට ස්ට්‍රයික් ඇවිල්ලා දවස් 90ක් ඇතුළත ස්ට්‍රයික් 3ක් ආවොත් ඔයාලගේ channel එක අයින් වෙන්න උනත් පුළුවන්. ඒක නිසා මේ දාලා තියෙන දේවල් ඔයාලා කරන්න යන්න එපා. මේවා ඔයාලට බලන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න පුළුවන් ඔයාලට. YouTube community guidelines කියලා සර්ච් කරලා ඔයාලට ඒක කියවලා බලලා පටන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි දැන් අපි හිතමු ඔයා thumbnail එකේ දාලා තියෙන වෙන එකක් වීඩියෝ එකේ තියෙන වෙන එකක්. අන්න ඒ වගේ දේවල් කරන්න යන්නත් එපා. මිනිස්සු රවටන දේවල් කරන්න යන්නත් එපා. ඒ වගේම තමයි මිනිස්සුන්ව ඔය වැරදි ඇප් වලට ඒ කියන්නේ හොරකම් අපි හිතමු සල්ලි දීලා ගන්න ඕන softwares තියෙනවා. ඒක මෙන්න මේ විදිහට නිකන් ගන්න පුළුවන් කියලා. අන්න ඒ වගේ වීඩියෝස් දාන්න යන්නත් එපා. ඒවත් නීති විරෝධී. ඒ වගේම තමයි copyright වීඩියෝස් දාන්නත් එපා. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ වීඩියෝස් අරන් ඩවුන්ලෝඩ් කරලා දාන්න එපා. වෙන කෙනෙක්ගේ සින්දු අරන් ඩවුන්ලෝඩ් කරලා දාන්න එපා. එහෙම ඔයාලට දාන්න පුළුවන් සින්දුත් තියෙනවා. ඒවා YouTube එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සමහර සින්දු තියෙනවා. YouTube audio library එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් free copyright සින්දු තියෙනවා. ඒවා විතරක් දාන්න. නැතු ඔය ලංකාවේ තියෙන සිංහල සින්දුයි නැතු ජනප්‍රිය ඉංග්‍රීසි සින්දුයි දාන්න යන්න එපා. ඒවා දැම්මොත් copyright වදිනවා. ඉතින් copyright 50ක් වැදුනොත් YouTube strike එකක් එනවා. strike ආවොත් එහෙම ඔයාලට සාමාන්‍ය වීඩියෝස් දාන්න බැරි වෙනවා. සතියක් විතර strike දෙකක් ආවොත් ඒ විදිහට strike 3ක් ආවොත් දවස් 90ක් ඇතුළත ඔයාගේ channel එක අයින් වෙන්න උනත් පුළුවන්. ඊට පස්සේ case යනවා. ආයේ එක දේවල් වෙනවා. ඉතින් YouTube community guidelines කියවලා බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් දැනට මම මෙච්චරයි කියන්නේ. community guidelines ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම ගේන්නම්. ඉතින් නීති රීති ගැන ඔක්කොම සම්පූර්ණ වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඒ වීඩියෝස් බලන්න subscribe කරලා තියාගන්න. හොඳයි ඉතින් මම හිතනවා අද වීඩියෝ එකකින් කියපු දේවල් ගැන සරලව කෙටියෙන් කීවේ. ඉතින් තේරෙන්නේ නැති කියලා හිතනවා. මොකක් හරි ගැටලුවක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් Facebook message එකක් දාන්න. ඒ වගේම ඊළඟට එන්න තියෙන තුන්වෙනි වීඩියෝ එකෙන් කතා කරමු channel එක හදාගන්න කොහොමද කියලා. අපි දැන් මේ හදාගත්තුත් ඒවත් එක්ක දාලා channel එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මාත් අලුතින් channel එකක් කරනවා. ඒ කරන channel එක තමයි මම ඔයාලට පෙන්නන්නේ. ඒ channel එක හදන තාලේ. ඉතින් අපි ඔයාලා මාත් එක්කම මේ විදිහට channel එක කරගෙන යමු. ඉතින් මේ ටික තමයි කියන්න තියෙන්නේ. තවත් වීඩියෝ එකක් දික් වෙන නිසා එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම comment කරන්න, like කරන්න, ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් ගිහින් යනවා. සියලු දෙනාටම සුබ දවසක්.